සුබ දවසක්. ලංකාවේ තුල ජීවත් වෙන්න අමාරුද? මම කියනවා නෑ. ලංකාවේ තුල ජීවත් වෙන්න මාරම ලේසි. ඇයි මං එහෙම කිව්වේ? මේ වෙද්දින් බලලා තියෙනවද ලිවින් කොස්ට් රෑන්කින් එක? සමහර විට බලලා නැතුව ඇති. චුට්ටක් අද ගිහිල්ලා බලන්න. ඔයාට මම මේ කිව්ව කතාවේ තේරුම ඔයාට තේරෙවි. ඔයාට ගිහිල්ලා බැලුවොත් ලිවින් කොස්ට් රෑන්කින් එක. ලිවින් කොස්ට් රෑන්කින් එකේ රටවල් 197ක් රෑන්ක් කරලා තියෙනවා. 197 වැඩිම ලිවින් කොස්ට් එකක් යන්නේ මොනාකෝ වල. වැඩිම ලිවින් කොස්ට් එකක් මොනාකෝ වල යද්දි මේ ලිස්ට් එකේ පල්ලහැටම ගියාට පස්සේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි. අපි ඉන්නේ 195 වෙනි ප්ලේස් එකේ. අපිට ලිවින් කොස්ට් එක මාරම අඩුයිනේ. ඩොලර් 344ක්. ලක්ෂයක් තිබුණොත් ලංකාවේ ඕන කෙනෙකුට ජෙනුවින් විදිහට ජීවත් වෙන්න පුළුවන්. ඔව් ලංකාවේ එක්කෙනෙකුට ඩොලර් 344ක ලිවින් කොස්ට් එකක් තමයි normally යන්නේ. හරි ලිවින් කොස්ට් එකක් යනවා normally unfortunately. ලිවින් කොස්ට් එක ඩොලර් 344ක් වෙද්දී per person කෙනෙකුගේ monthly income එක ඩොලර් 154යි. ඒ කියන්නේ අපි ගන්නවට වඩා එහෙම නැත්නම් මාසෙට 50000ක් ගන්න ලිවින් කොස්ට් එක ලක්ෂයක් යනවා. ඊටු 50000ක් කොහින්ද හොයන්නේ කියන දේ ප්‍රශ්නයක් තියෙනවා. මම හැමදාම කිව්වේ නැද්ද? එහෙම නැත්නම් මොනාකෝ වලට ගියාට පස්සේ ලිවින් කොස්ට් එක නම් ඩොලර් 4000ක් එහෙම නැත්නම් 3700ක් විතර යනවා. හැබැයි නමුත් එයාගේ monthly salary එක එහෙම නැත්නම් monthly income එක ඩොලර් 6000ක් විතර තියෙනවා. එතකොට භාගයට භාගයක් තමයි එයාගේ ලිවින් කොස්ට් එක යන්නේ. එතකොට එයාට ජෙනුවින් විදිහට ජීවත් වෙන්න පුළුවන්. ලංකාවේ ගොඩක් කට්ටියන්ට 50000ක් ඉන්කම් එක ගන්නවා, ලක්ෂයක් වියදම යනවා. ඒ සිටුේෂන් එක මත මම හැමදාම කිව්වේ නැද්ද? ඔව් ලංකාවේ කට්ටිය ලංකාව ඇතුළේ ඉඳන් ජෙනුවින් ඉන්කම් සෝස් එකක් හදාගත්තොත් අඩුම ලක්ෂ 10ක් එහෙම නැත්නම් ලක්ෂ 5ක් 10ක් කියන ඉන්කම් සෝස් එකක් හදාගත්තොත් ලංකාව ඇතුළේ ජෙනුවින් විදිහට ජීවත් වෙන්න පුළුවන්. මේ වෙද්දින් සමහර විට ඔයා ඒ තැනට ඇවිල්ලා නැතුව ඇති. ඔව් ඔයා ඒ තැනට ඇවිල්ලා නැති නිසා තමයි SL online pro විදිහට මම උඩරම try කරනවා මේ දවස් ටිකේ YouTube එකට ඔයාලව push කරන්න. එහෙම නැත්නම් YouTube එක ඇතුළට ගේන්න. YouTube එක ඇතුළට ගේන්න reason එක තමයි YouTube එක ඇතුළේ ලොකු earning potential එකක් තියෙනවා. earning potential එක කොහොම වුණත් ලංකාවේ ගොඩක් කට්ටිය YouTube එකට කැමති. YouTube එක ඇතුළේ earn කරන්නත් කැමති. YouTube එක ඇතුළේ earn කරන්න යද්දී තියෙන ප්‍රශ්නේ තමයි content නම් create කරන්න බෑ. videos නම් create කරන්න බෑ. ඒ situation එක මත තමයි මේ දවස් ටිකේ මම කතා කරා වෙන කට්ටියන්ගේ වීඩියෝ. සෝ මේ වෙද්දින් ක්‍රියේට් කරලා තියෙන කන්ටෙන්ට් එකක් කොහොමද ඔයා සක්සස් වෙන්නේ? සමහර විට මේ channel එක වට හම්බ වෙලා ඇති. සමහර විට හම්බ වෙලා නැතුවත් ඇති. මේ channel එක ඇතුළේ ක්‍රියේට් කරන්නේ short. ගිහිල්ලා බැලුවට කමන්නේ. ගිහිල්ලා බැලුවට කමන්නේ. ගිහිල්ලා බැලුවට පස්සේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි මේ channel එක ඇතුළේ ක්‍රියේට් කරන short videos. මෙයාගේ නෙමෙයි. ඔව් වෙන කට්ටියන්ගේ content. මෙයාගේ videos නොවෙනවා වගේම මේ content වලට genuine විදිහේ views ප්‍රමාණයක් drive වෙලා දෙනවා. හරි. මේක කොහොමද කරන්නේ? මේක කරන්නේ මෙහෙමයි. ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බැලුවට පස්සේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි. latest වගේම for fuel. එහෙම නැත්නම් ළඟදී දාපු videos වලට ලොකු views ප්‍රමාණයක් වගේම popular videos වලට ලොකු views ප්‍රමාණයක් drive වෙලා තියෙනවා වගේම subscribers ලා ප්‍රමාණය බැලුවට පස්සේ 4.5 million subscribers ලා මේකට gain වෙනවා. එහෙම නැත්නම් average income එක බැලුවොත් dollars වලින් ගත්තොත් ලොකු income එකක්. මහ ලොකු දේවල් කරලා නැහැ. මෙයා use කරලා තියෙන social media වල content. social media වල වෙන කට්ටියන්ගේ content. හැබැයි නමුත් මෙයා එක දෙයක් කරනවා මේ හැම content එකකටම. මොකද්ද කරන්නේ? හරි. ඔයා ගිහිල්ලා ඔයා කැමති කැටගරියක් මේ channel එක බැලුවට පස්සේ ඔයාට identify වෙයි මෙයා මොකද්ද කරන්න කියන දේ. කැමති කැටගරියක් ඇතුළේ අපි කියමුකෝ TikTok එක. video content social media network විදිහට TikTok එක. TikTok එකේ ඕන තරම් content තියෙනවානේ. හරි. ඕන තරම් content තියෙනවා වගේම ඔය videos එහෙම නැත්නම් ඔයාට ඕන වුණොත් මේ වගේ channel එක එහෙම නැත්නම් මේ වගේ video එකක් download කරගන්න මේ වගේ websites ඕන තරම් තියෙනවා. websites ඕන තරම් තියෙනවා නම් මේ video එක download කරගත්තා. මේ option එක use කරන්න. මේ option එක තමයි ඔයා එන්න Premiere Pro video editor එකට. ඇයි මං එන්න කිව්වේ? මේකට එන්න reason එකක් තියෙනවා. මේක කරන්න නම් මේක use කරන්න වෙනවා. ඇයි? ඔයා එනවා TikTok එකෙන් ගන්න මේ වගේ වීඩියෝ එකක්. TikTok එකෙන් අරගෙන මේකේ තියෙනවා. එහෙම නැත්නම් මේක ගත්තට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා sound clip එක, ඒ වගේම video clip එක කියන දෙකම මෙතන clip දෙකම තියෙනවා. clip දෙක ඔයාට පුළුවන් මෙතනින් unlink කරලා මෙන්න මේකේ sound clip එක ඔයා delete කරන්න. sound clip එක delete කරලා මෙන්න මේක option එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයාට පේනවා ඇති voice over record කියන option එකක් තියෙනවා. මේ features එක ඔයා click කරන්න. මේ features එක click කරාට පස්සේ ඔයාට පේනවා ඇති count වෙනවත් එක්කම ඔයා කතා කරන මේකේ රෙකෝඩ් වෙනවා ඔයාගේ වීඩියෝ එකකට සමානුපාතිකව. එතකොට ඔයාට පේනවා ඇති මම මේ කතා කර හැමදේම මේක ඇතුළේ රෙකෝඩ් වුණා. මාරම ලේසි. ඔයාට මේ වීඩියෝ එක මෙතනින් ප්ලේ වෙද්දී ඒ වීඩියෝ එකේ ප්ලේ වෙන දේ ඔයා voice over කරන්න මෙන්න මේ Premiere Pro එක ඇතුළේම. Premiere Pro එකම ඇතුළේම voice over කරා කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. වීඩියෝ එක ගත්තා, sound එක අයින් කරා,
වීඩියෝ එකට වොයිස් ඕවර් එක දුන්නා. වීඩියෝ එකට වොයිස් ඕවර් එක දුන්නාට පස්සේ මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියන බටන් එක තියෙනවා. එක්ස්පෝර්ට් කියන බටන් එකේ ඔයා වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගෙන ඔයාට පුළුවන් වෙවි අදින් පස්සේ මේ වගේ channel එකක් කරන්න. as example පළවෙනි example එක ඔයාගේ වීඩියෝස් නැතුව ඔයාගේ content create නොකර YouTube channel එකක් ගොඩ දාගන්න තියෙන පළවෙනි method එකක්. හරි. මේ method එක ඔයාලට අද use කරන්න පුළුවන්. දෙවෙනි method එක. දෙවෙනි method එක තමයි යන්න මේ channel එකට. channel එක නම A to Z. ඔව් channel එකට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වෙවි. මේ channel එක ඇතුළේ create කරනවා short. ඔව් short video create කරනවා. short වලට genuine traffic එකක් එහෙම නැත්නම් genuine views ප්‍රමාණය drive වෙනවා. drive වෙනවා වගේම channel එකක් විදියට ගත්තට පස්සේ මේකත් ලොකු income එකක් generate කරනවා වගේම මේක ගියාට පස්සේ මේක දාන videos වලට ලොකු views ප්‍රමාණයක් එනවා. ලොකු views ප්‍රමාණයක් එනවා වගේම reasonable. එහෙම නැත්නම් 1 million වලට තව පොඩි subscribers ලා ප්‍රමාණය තමයි අඩු. එතකොට මේක 1 million subscribers ලත් එක්කන් තියෙන channel එකක්. මේක මොනවද කරලා තියෙන්නේ? මේක කරලා තියෙන්නේ memes. ගිහිල්ලා බලන්නකෝ. ගිහිල්ලා බැලුවට පස්සේ identify කරගන්න පුළුවන් වෙයි මේකේ create කරලා තියෙන memes. ඔව් memes. මහ ලොකු අමාරුද memes channel එකක් create කරන්න නැහැ. ගිහිල්ලා යන්න Reddit එකට. Reddit එකට ගිහිල්ලා search කරන්න reddit.com. reddit.com එකට ගියාට පස්සේ memes කියලා search කරාට පස්සේ කොච්චර ලොකු result එකක් එනවද? post කීයක් එනවද? එහෙම නැත්නම් මේකේ කොච්චර ලොකු memes එකක් post create කරලා තියෙනවද? ගිහිල්ලා බලන්නකෝ. ගිහිල්ලා බලන්න. හරි. Reddit එක අතාරින්නකෝ. Reddit එක අතාරලා මේ website එකට එන්නකෝ. imga.com. imga.com එකට ආවට පස්සේ මේක සම්පූර්ණයෙන් post වෙන්නේ memes. සම්පූර්ණයෙන් මේක ඇතුලේ post වෙන්නේ memes නම් මොකද්ද කරන්න තියෙන්නේ? මේක ඇතුලේ තියෙන මේ ඕන එකක් download කරගන්න පුළුවන්. මේක right click එකේ පස්සේ එහෙම නැත්නම් මෙන්න මේක save as image කියන option එක ඇතුලේ ඔයාලට පුළුවන් මේක download කරගන්න. මේකේ තියෙන හැම meme එකක්ම download කරගන්න පුළුවන් නම් අද මොකද කරන්න ඕන? අද කරන්න ඕන මේ වීඩියෝ එක බලලා වැඩේ හරියන්නේ නැහැ කියලා අතාරින එකද? නැහැ. මෙතනින් ඔයාලට create කරන්න එහෙම නැත්නම් මෙතනින් capture කරගන්න පුළුවන් නම් memes ඔයාලට බැරි වෙයිද මේ වගේ channel එකක් කරන්න? බෑයි කියලා හිතුවොත් නම් බෑ. කොහොම නමුත් ඔයාලට පුළුවන් ඉම්ගා එකෙන් හරි. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා search කරලා බලන්න ඕන තරම් Instagram account ඇති memes වලට related වෙන විදිහේ. එතකොට memes වලට related වෙන විදිහේ Instagram account වල ගිහිල්ලා බලන්නකෝ create කරලා තියෙන reels. as example එක Instagram account එකක් විතරයි මේ වගේ Instagram account ඕන තරම් තියෙයි. කොහොමද ඕන තරම් account හොයාගන්නේ? මහ ලොකු අමාරු නෑ. මෙන්න මෙතන තියෙන plus button එක. මේ තියෙන්නේ. මම නැත්නම් ඔය Instagram එකට ගියාට පස්සේ මේක add කරගන්න. එහෙම නැත්නම් follow කරන්න පුළුවන්. follow කරලා බලන්නකෝ. follow කරලා බලුවට පස්සේ මෙන්න මෙතනින් suggestions කීයක් එනවද? මේ යටින් තියෙනවා suggestions. මේ suggestions එක්කන් ගිහිල්ලා බලන්න මේ හැම එකක්ම memes page. එහෙම නැත්නම් මෙන්න මේ memes කියන category-යත් එක්කන් related වෙන pages ඕන තරම් මේක ඇතුලේ ඔයාලට suggest වෙවි. එතකොට මේක ඇතුලේ ඔයාලට identify කරගන්න පුළුවන් නම් තවත් memes account. එතකොට මොකද කරන්නේ? එතකොට මොකද කරන්නේ? මේ වගේ තියෙන ඕන තරම් videos තියෙනවා, ඕන තරම් reels තියෙනවා, ඕන තරම් post තියෙනවා. මේ ඔක්කොම combination එහෙම නැත්නම් මේ ඔක්කොම download කරගෙන ඔයාලට create කරන්න බැරි වේද මේ වගේ channel එකක්? පුළුවන් නේ. මේ වගේ channel එකක් create කරොත් genuine income එකක් generate කරන්න පුළුවන් වේවි. ඔව්. මේ second option එක. second option එක ඇතුලේ ඔයාලට use කරන්න පුළුවන් memes කියන category ඔයාගේ එහෙම නැත්නම් ඔයාගේ content නැතුව YouTube ඇතුලේ success වෙන්න ඕනේ නම් හරි. සමහර විට මේ channel එක දන්නවා. මම media වලින් කතා කරන්නේ. media වලින් කතා කරා වගේම panda short ගිහිල්ලා බලන්නකෝ. මේ වෙද්දී පටන් ගත්තද මම මේ ඩිස්ටරින් කිව්වා රියැක්ෂන් තමයි කැටගරි එක. මෙන්න මේක රියැක්ෂන් කියන කැටගරි එක ඇතුලේ ප්‍රොසෙස් වෙන ජෙනුයින් channel එකක්. රියැක්ෂන් වීඩියෝස් වලට මොනිටයිසේෂන් දෙනවා. ඔව් මොනිටයිසේෂන් දෙනවා. මම ඉස්සෙල්ලා කතා කරා යාගේ channel එකට මොනිටයිසේෂන් ගන්න පුළුවන්. ඔව් මොනිටයිසේෂන් මෙයාට ගන්න පුළුවන්. මොනිටයිසේෂන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයා වොයිස් ඕවර් කරලා තියෙනවා. වොයිස් ඕවර් වගේම එන්ටර්ටේන්මන්ට් පර්පස් එකේ channel එකක්. එන්ටර්ටේන්මන්ට් මම කිව්වා funny and එහෙම නැත්නම් funny videos වලට එහෙම නැත්නම් මෙන්න මේ කැටගරි එකේ videos social media network එකකින් අරගෙන voice over කරොත් monetization ගන්න පුළුවන්. ඔව් monetization ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම කියන්නේ. මොකද කියන්නේ? අද පටන් ගමුද? පටන් ගන්න පුළුවන් නම් third option එක තමයි reaction. third option එක ඇතුළේ ඔයාලට පුළුවන් නම් create කරන්න reaction channel එකක් genuine income එකක් generate කරන්න පුළුවන් වේවි. reaction videos වලට monetization enable කරන්න පුළුවන්. monetization enable කරන්න පුළුවන් නම් අද මොකද කරන්න ඕන? third option එක විදිහට ඕනේ නම් use කරන්න පුළුවන්. මෙන්න මේ reaction කියන category. ඔව් YouTube එකේ genuine place එකක් earn කරන්න. genuine place එකක් නම් earn කරන්න YouTube channel එකක් පටන් ගමු අද. බැයිද? පටන් ගන්න නොගන්න එක වාගේ අතේ. YouTube channel එකක් පටන් ගන්න දන්නේ නැත්නම් SL online pro විදියට. YouTube channel එකක් හරියට කරන විදිය. A to Z කතා කරලා තියෙන මෙන්න මේ YouTube master course එක ඇතුලේ. YouTube එක ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. ඒක තමයි ඇත්ත.
මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එකත් YouTube එක. YouTube channel එක කරොත් unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම SL online broth එකක් genuine ගමනක් යන්න ඕනේ නම් SL online bro ගේ දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක selling කියන concept එක drop shipping business එක පටන් ගන්න. අඩු තැනින් අරන් වැඩි තැන sale කරලා අතරමැදි විතර profit එකක් generate කරාට කිසිම ගැටලුවක් නැහැ. ඒක තමයි drop shipping business එක කියන්නේ. මෙතන කතා කරලා තියෙනවා drop shipping business එක හරියට කරන විදිය. ඒ වගේම online business එකේ foundation එක. foundation එක social media. කතන්දර දෙකක් නෑ සෝෂල් මීඩියා අතේ තියෙනවා නම් සල්ලි හොයනවා. මොකද ඔඩියන්ස් එකක් ළඟ ඉන්නවා නම් ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. මෙතන කතා කරලා තියෙනවා සෝෂල් මීඩියා Facebook එක වෙන්න පුළුවන්, Instagram එකෙන් වෙන්න පුළුවන්, Twitter, TikTok ඕන එකකින් ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. හරියට channel එක maintain කරලා හරියට pin point ඔයාලට communicate කරන්න පුළුවන් නම්. මෙතන කතා කරලා තියෙනවා හරියට සෝෂල් මීඩියා through සල්ලි හොයන තැනට සෝෂල් මීඩියා tune කරන විදිය. ඒ වගේම තමයි online business එකක්. තමන්ගේ කියලා business එකක් start කරන්නේ කොහොමද? නැත්නම් හැමදාම ඔයා බලාපොරොත්තු වෙන අටපහ ජොබ් එක කරන්නද කියන දේ ඔයාලට තීරණය කරන්න පුළුවන්. හැබැයි නමුත් ඔයාලට ලයිෆ් එක එන්ජොයි කරන්න ඕනේ නම් තමන්ගේ බිස්නස් එකක් තිබිය යුතුයි කියන තැන මම ඉන්නවා. ඔයා කොහොම ඉන්නවද කියන දේ මම දන්නේ නැහැ. තමන්ගේ බිස්නස් එකක් ස්ටාර්ට් කරනවා නම් මෙන්න ඔපචුනිටි එකක් දීලා තිනවා. virtual space එක ඇතුලේ හෝ වේවා, physical space එක ඇතුලේ හෝ වේවා. කොහොමද තමන්ගේ බිස්නස් එකක් ස්ටාර්ට් කරන්නේ? ඒ වගේම ස්කිල් තියෙනවා නම් Fiverr Upwork වගේ ඕන තරම් network available. ඒ network වල ගිහලා හරියට කොහොමද SEO කියන concept එකත් එක්ක හරියට කොහොමද sale කරන්න කියන දේ මේ master course එක ඇතුලේ තියෙනවා. skill නැත්තම් graphic designing කියන skill එක මෙතන හදලා තියෙනවා. ඒ වගේම WordPress කියන skill එක මෙතන හදලා තියෙනවා. සිංහල අවුරුද්ද පහ වෙනවත් එක්කම අපි යනවා ඊළඟ passive income source එකට. එහෙම නැත්නම් blogging වලට යද්දී WordPress learn කරලා තියාගන්න. නැත්නම් සමහර විට blogging වලට කරන්න අමාරු වෙයි. ඒකත් මතක් කරනවා. ඒ වගේම මෙතන හදලා තියෙනවා video editing කියන skill එක. මේ skill තුනක් හදලා තියෙනවා. මේ skill තුනක් හදලා තියෙනවා වගේම මේ skill එකම වැඩ ගන්න විදිහත් මම කතා කරලා තියෙනවා. කරන නොකරන එක වගේ opportunity එකක් තියෙනවා ඔයාට. success වෙන්න ඕනේ නම් මේ ස්ටෙප්ස් follow කරන්න. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT through සල්ලි හොයන විදිය මේ master course එක ඇතුළේ තියෙනවා. මේ master courses අටේම link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee එකක් දෙනවා. ඔයා අනිවාර්යෙන් සල්ලි හොයන තැනට මම අරන් එනවා. condition එකකුත් එක්ක. condition එක තමයි වැඩ කළ යුතුයි. නිකන් ඉතලා සල්ලි දෙන මෙතඩ් නෑ. වැඩ කරනවා නම් ඕන තරම් මේ ෆීල්ඩ් එක ඇතුලේ සල්ලි හොයන්න පුළුවන්. වැඩ කරන්න ලැහැත්ති නම් ඔයාලට ඕන කෙනෙකුට පුළුවන් අද මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට join වෙන්න. ඒ වගේම 1-to-1 coaching එහෙම නැත්නම් 1-to-1 training එකක් ඔයාලට ඕනේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ coaching program එකේ දෙන ඕනේ නම් ඇවිල්ලා book කරන්න පුළුවන්. මේ හැම එකම link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. චුට්ටක් අද නිකන් ඉන්නවා නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒක ඒ විදිහට මතක් කරන ගමන් මම අද ලොකුවට කතා කරන්න යන්නේ. මට ඕන වෙලා තියෙනවා ඔයාව YouTube එකට අරන් යන්න. එන්න නොවෙනක ඔයාගතේ. YouTube එක ඇතුලේ ලොකු earning potential එකක් තියෙනවයි කියන දේ හොඳට මතක තියාගන්න. YouTube එක ඇතුලේ ලොකු earning potential එකක් තියෙනවා නම් ඔයාගේ content create කරන්න අමාරු කට්ටියන්ට මම මේ අරන් ඉන්න හදන YouTube එකට. හරි මේ opportunity use කරන්න. මේ opportunity පළවෙනි එකේ කරන්නේ voice over, දෙවෙනි එකේ කරන්නේ memes එකක්. මම කිව්වා memes හොයාගන්න ඕන places ටිකක්. ඒ වගේම තමයි තුන්වෙනි මම ඔප්ෂන් එක විදිහට කතා කරලා රියැක්ෂන් කියන කැටගරිය easily වට කරන්න පුළුවන් වගේම හොඳට මතක තියාගන්න ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක මෙයාලා හරියට දානවා. මෙයාලා හරියට හැමෝම ෆවුන්ඩේෂන් එක දාලා තමයි earn කරන්න පටන් ගන්න. ඔයත් මං හිතන්නේ ෆවුන්ඩේෂන් එක හරියට දාගන්න. මම කොච්චර කිව්වා සමහර විට මේවා තේරුම් ගන්නදී ගොඩක් කට්ටිය ඉන්නවා. ඒදෙත් එක්ක මම හිතන්නේ ඔයා මොන හරි කරයි වගේම චුට්ටක් මේ ගැනත් මතක තියාගන්න. ඒ කියන්නේ තමන් ගන්න පඩියට වඩා ලංකාවේ තුල වේදන් යනවා. හැබැයි නමුත් ලංකාවේ living cost එක ගොඩක් අඩුයි. living cost එක ගොඩක් අඩුයි නම් අපි දැනගන්න ඕන genuine income එකක් generate කරන්න. එහෙම වුණොත් අපිට ලංකාවේ තුල genuine විදිහට ජීවත් වෙන්න පුළුවන් වේවි. ඒක චුට්ටක් මතක තියාගන්න. දැනගන්න මොන හරි ඕන වුණොත් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් ඔයාට genuine reply එකක් ලැබෙවි. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්. වීඩියෝ එක හරහා මොන හරි ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා.